ආයිබෝවන් සුබ දවසක් ඔයාලට. ජයමාලි ක්‍රියේෂන්ස් මගේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ ක්‍රිස්ටල් පබුළු වලින් ලස්සන ඉබ්බෙක් සාදා ගන්න ආකාරය. මේක keytag එකක් වශයෙන් සාදා ගන්නත් පුළුවන් නම්බර 8 6 වගේ ක්‍රිස්ටල් පබුළු භාවිතා කරලා. එහෙම නැත්නම් ඔයාලට ලස්සනට තියන්න ඕනේ නම් නම්බර 10 ලොකු පබුළු වලින් ඔයාලට හදා ගන්නත් පුළුවන්. අද මම මේක හදාගන්නේ keytag එකක් විදිහට. ඔයාලා කැමති වර්ණයකින් නම්බර 8 සහ 6 පබුළු භාවිතා කරන්න. එතකොට අපි නම්බර 8 6 වගේ භාවිතා කරනවා නම් මිලිමීටර් 0.4යි බිංදුව හරි මිලිමීටර් 0.4යි 5 තංගුස්යාර දෙකක් පමණ අවශ්‍ය වෙනවා. ඔයාලා මේක නම්බර 10 පබුළු වලින් හදලා ලොකු නිර්මාණයක් වශයෙන් තියනවා නම් ඔයාලට ඒකට මිලිමීටර් 0.5යි බිංදුව හරි මිලිමීටර් 0.5යි 5 තංගුස්යාර දෙකක් පමණ අවශ්‍ය වෙනවා. දැන් අපි බලමු මේක සාදාගන්නේ කොහොමද කියලා. ඊට කලින් ඔයාලට මතක් කරන්න පුංචි දෙයක් තියෙනවා. ඔයා මගේ channel එකට අලුත් නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා ඒකට එහා පැත්තෙන් තියෙන bell එක press කර notification on කරගන්න. එතකොට ඔයාලට පුළුවන් මගේ channel එක සමග එකතු වෙන්න. ඉස්සෙල්ලාම හතරේ රවුමක් දාගන්න. ඊට පස්සේ පළමුව දාපු පබුළුව තුලින් ක්‍රොස් කරගන්න. දැන් අපි මේ පැත්තේ නූලට පබුළු 3ක් දාගන්න. අන්තිම පබුළුව සමගින් ක්‍රොස් කරගන්න. ආයේ අපි මේ පැත්තේ නූලට පබුළු 3ක් දාගන්නවා. අන්තිමට දාපු පබුළුව තුලින් තංගුස් එක දාලා අනිත් තංගුස් නූල ක්‍රොස් කරගන්න. දැන් නැවත මේ පැත්තේ තංගුස් නූල, ඒ කියන්නේ යට පැත්තට තියෙන තංගුස් නූල මේ පබුළුව තුලින් දමා ගන්න. ඊට පස්සේ හතරේ රවුමක් හැදෙන්න නැවත අනිත් පැත්තේ නූලට පබුළු 2ක් දාගන්නවා. ඊට පස්සේ දාගත්තු අන්තිම පබුළුව තුලින් තංගුස් නූල දාලා අනිත් තංගුස් නූල ක්‍රොස් කරගන්නවා. එතකොට අපිට මේ විදිය හතරේ රවුම් 4ක් තමයි පේන්නේ. දැන් අපි මේ පැත්තේ නූලට එක පබුළුවක් දාගන්නවා. දාලා මේ පැත්තේ තියෙන පබුළුව තුලින් තංගුස් නූල යවනවා. දැන් අපි මේ පැත්තේ නූලට වෙන පාටක පබුළු 2ක් දාලා අනිත් තංගුස් නූලත් සමග ක්‍රොස් කරගන්නවා. දැන් අපි මේ නූලට පබුළු 3ක් දාගන්නවා. තුනක් දාලා ඒකේ පළවෙනි පබුළුවත් එක්ක අනිත් තංගුස් පට දාලා ක්‍රොස් කරගන්නවා. අපි දැන් මේ පාත තියෙන තංගුස් නූල මේ පබුළුව තුලින් දානවා. ඒ නූලටම රෝස පාට මං ගත්තේ රෝස පාට ඒ පාට පබුළුවක් මෙතනට දානවා. දාලා ඊළඟ ඒ ළඟම තියෙන පබුළුව තුලින් තංගුස් නූල යවා ගන්නවා.
ඔයාලට තේරෙනවනේ මේ ඉබ්බගේ කකුල වගේ පේන්න තමයි අපි මේ පබුලුව දාන්නේ. ඊට පස්සේ මේ උඩ තියෙන නූලට අනිත් මන් දාගත්තු කොළ පාට පබුලුවක් දානවා. දාලා ඒ පබුලුව තුලින් නැවත තංගුස්පට දාලා අනිත් නූලත් සමග ක්‍රොස් කරගන්නවා. දැන් අපි මේ හදන ඉබ්බගේ වලිගය වගේ පෙන්නඳ නැවත රෝස පාට පබුලුවක් දානවා. ඒක නොම්බර 8නේ අපි හදන්නේ නොම්බර 8 පබුලුවයි. ඊට පස්සේ නැවත අපි නොම්බර 6 චූටි පබුලුවක් ඒ පාටම දානවා. දාලා මේ ලොකු පබුලුව ඇතුලෙන් නැවත මේ තංගුස්පට දානවා. අපි ඒ නූලට දාගත්තු ලොකු පබුලුව ඇතුලෙන් තංගුස් නූල දාගන්නවා. දැන් අපි මේ උඩට තියෙන නූල මේ උඩ තියෙන පබුලුව තුලින් යවනවා. ඒ නූලට දානවා අපි මේ කොළ පාට පබුලු දෙකක්. දාලා අන්තිමට දාගත්තු පබුලුවත් සමග අනිත් නූල ක්‍රොස් කරගන්නවා. ඊට පස්සේ මේ පල්ලෙහාට හැරිලා තියෙන නූල මේ තියෙන පබුලුව තුලින් දානවා. ඊට පස්සේ ඒ නූලට පල්ලෙහා තියෙන නූලට නැවත මේ රෝස පාට එක පබුලුවක් දානවා. දාලා ආයේ මේ ළඟම තියෙන පබුලුවෙන් තංගුස් නූල දමා ගන්නවා. දැන් නැවත මේ නූලට උඩ තියෙන නූලට එක පබුලුවක් දානවා කොළ පාට. දාලා ඒ පබුලුව තුලින් නැවත තංගුස් නූල දාලා ක්‍රොස් කර ගන්නවා අනිත් නූලත් සමග. දැන් නැවත මේ උඩ තියෙන නූල මේ ළඟ තියෙන පබුලුව ඇතුලෙන් දානවා. දාලා ඒ නූලට නැවත කොළ පාට පබුලු දෙකක් දානවා. ඒ පබුලුවත් සමග නැවත නූල ක්‍රොස් කර ගන්නවා. දැන් නැවත පාතට තියෙන නූල මේ ළඟම තියෙන පබුලුවෙන් දානවා. ඒ නූලට රෝස පාට පබුලුවක් දානවා. දාලා ඊට පස්සේ එහා පැත්තෙන් තියෙන ළඟම පබුලුව තුලින් තංගුස් නූල දානවා. දැන් නැවත මේ නූලට කොළ පාට පබුලුවක් දානවා. දාලා මේ තුලින් තංගුස් නූල දාලා අනිත් නූල ක්‍රොස් කරගන්න. එතකොට ඔයාලට මෙහෙම තමා පේන්නේ. අපි දැන් වලිගෙ දැම්මා කකුල් 4ක් දැම්මා. දැන් අපිට තියෙන්නේ ඔළුව කොටස සාදා ගන්න. දැන් අපි ඔළුව කොටස සාදා ගන්න මේ උඩ පැත්තට තියෙන නූල මේ පැත්තේ පබුලුව තුලට ගන්න ඕනේ. මේ පැත්තට ගන්න ඕනේ. එතකොට අපි මේ උඩ තියෙන ළඟම පබුලුවෙන් නූල දමා ගන්නවා. දාලා අපි මේක කීටැග් එකක් විදිහට දාගන්න යන්නේ. කීටැග් රවුමක් මේකට රඳව ගන්නවා.
දාලා මේ පැත්තේ තියෙන පබුලුව තුලින් නැවත තංගුස් නූල දානවා. දාලා ආයේ මේ ඉදිරිපසට තියෙන පබුලුව තුලින් ආයේ තංගුස් නූල දානවා. එතකොට මේ දෙපැත්තේ තියෙන පබුලු දෙකෙන් තමයි දැන් තංගුස් නූල් දෙක ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි ඔළුව සාදා ගන්න අපි මේ දාගත්තු රෝස පාට පබුලුවේ නොම්බර 6 රෝස පාට පබුලුව 8 නොම්බර 8 දැන් අපි ඒ පාටම නොම්බර 6 පබුලුවක් අරගෙන එක නූලකට දානවා. දාලා අනිත් නූලත් සමග ක්‍රොස් කර ගන්න. එතකොට මෙහෙම තමයි ඔයාලට පේන්නේ. දැන් අපි මේ පැත්තේ නූලට පබුලු 3ක් දානවා. නොම්බර 6 පබුලු 3ක් මෙහෙම දානවා. දාලා අනිත් පැත්තේ නූලත් සමග ක්‍රොස් කර ගන්නවා. එතකොට ඔයාලට පේනවා මෙහෙම පොඩි හතරේ රවුමක් හැදිලා තියෙනවා. ඊට පස්සේ අපි මේ යට පැත්තේ තියෙන නූලට නොම්බර 6 රෝස පබුලුවයි මේ පොඩි ඇහැක් වගේ දාන්න පුළුවන් පොඩි මෙහෙම රවුම් පබුලුවක්. නොම්බර 6 පබුලුවට වැඩිය පොඩි පබුලුවක්. පර්ල් පබුලුවක් වුණත් කමක් නැහැ. දාලා එතන ඒ පබුලුව තුලින් නැවත තංගුස් නූල දාලා ක්‍රොස් කර ගන්නවා. ඊට පස්සේ නැවත නොම්බර 6 පබුලු දෙකක් දානවා. දාලා ක්‍රොස් කරනවා අනිත් නූලත් සමග. ඊට පස්සේ මේ උඩට තියෙන නූල මේ ළඟම තියෙන පබුලුව තුලින් දානවා. දැන් අපි නූල් දෙක තියෙන්නේ මෙහෙම. ඊට පස්සේ මේ පාතට තියෙන නූලට නැවත නොම්බර 6 රෝස පාට පබුලුවක් දානවා. දාලා අනිත් නූලත් සමග ක්‍රොස් කර ගන්න. නැවත අපි මේ පාත නූලට නොම්බර 6 රෝස පාට පබුලුවයි කළු පබුලුවයි දානවා. දාලා අර පැත්තේ තියෙන නූලත් සමග ක්‍රොස් කර ගන්න. දැන් අපි මේ නූල මේ පැත්ත පබුලුව තුලින් දාලා මේ තියෙන මෙතන මේ හතරේ උඩ පබුලු හතරක් තියාගත්තේ මුලින්ම අපි ඒකේ මේ පැත්තේ තියෙන පබුලුව තුලින් තමයි තංගුස් නූල දාගන්නේ. එහෙම දාලා මේ නූලට ඒ පැත්තේ නූලටම රෝස පාට පොඩි පබුලුවක් දාගන්න. නොම්බර 6. දාලා ඒ පබුලුව අනිත් නූලත් සමග ක්‍රොස් කරගන්න. දැන් එතකොට මෙහෙම තමයි අපිට පේන්නේ. දැන් අපි මේ පැත්තට තියෙන නූල මේ ළඟම තියෙන ඉස්සරහට ළඟම තියෙන මේ පබුලුව ඇතුලෙන් දාගන්න. දාලා ඒකට අපි දාගන්නවා රතු පාට කට වගේ පෙන්වන්න පුළුවන් චූටි පබුලුවක්. දාලා ආයේ ඒ නූල මේ ඉස්සරහ තියෙන පබුලුව ඇතුලෙන් දමා ගන්න. දාලා ආයේ ඊළඟට තියෙන පබුලුව ඇතුලෙනුත් දමා ගන්නවා.
ඊට පස්සේ අපි මේ අනිත් පැත්තේ තියෙන නූල මේ මැද අපි කලින්ම අර දාගත්තේ තනි පබුලුව. ඒ පබුලුව ඇතුලෙන් දානවා. ඊට පස්සේ කලින් ගත්තු නූලයි අපි දැන් තනි පබුලුව ඇතුලෙන් ගත්තු නූලයි මේ විදිහට යටට අරගෙන තදට ගැට ගහ ගන්නවා. ගැට දෙකක් දාගන්න නැත්තම් ලෙහෙනවා. දැන් ඔයාලට පේනවනේ. දැන් ඉබ්බගේ ඔළුව සම්පූර්ණයි. දැන් අපි මේ ඉතුරු නූල අපිට දමා ගන්න පුළුවන් තරම් තංගුස් එක ගිය රටාව අනුව පාස් කරගෙන පබුළු අතුරෙන් අන්තිමට ඉතුරු තංගුස් නූල කපලා දානවා. මේ වගේ ලස්සන නිර්මාණ ගැන දැනගන්න මගේ YouTube channel එක subscribe කර bell එක press කරන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. මගේ වීඩියෝ එක බලලා like කරලා ඔයාලගේ අදහස් comment කරන්න. ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. මේ වගේ ලස්සන නිර්මාණයකින් නැවත අපි හමු වෙමු.